සම්පත් බැංකුව ට්‍රේනින් ස්ටාෆ් ඇසිස්ටන්ට් තනතුර සඳහා දැන් බඳවා ගැනීම සිදු. ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝමම අදත් LK Job Market අපේ YouTube channel එකට. ශ්‍රී ලංකාවේ නවතම රැකියා තොරතුරු පිළිබඳ ඉක්මනින් විශ්වාසදායක තොරතුරු ගෙන එන අපි අදත් සූදානම් වන්නේ ඔබට රැකියා අවස්ථාවක් පිළිබඳ තොරතුරු ගෙන එන්නයි. අද අපේ අවධානය යොමු වන්නේ සම්පත් බැංකුව වෙතයි. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම බැංකුවක් වන සම්පත් බැංකුව වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා. තනතුර සඳහා ඔයාලා තාමත් බඳවා ගැනීම සිදු YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. රැකියා විස්තර තමයි ට්‍රේනින් ස්ටාෆ් ඇසිස්ටන්ට් තනතුර සඳහා සම්පත් බැංකු සමාගමේ දිවයින පුරා සමාගම්හි බඳවා ගැනීම සිදු කරනවා. ඒ සඳහා අවශ්‍ය සුදුසුකම් තමයි ඔබ වයස අවුරුදු 23ට අඩු පුද්ගලයෙකු විය යුතුය. උසස් පෙළ විභාගයෙන් විෂයන් තුනක් සඳහා සාමාන්‍යයෙන් සමත් වී තිබීම හා එය එක් වරක් තුළ සමත් වී තිබීම, එඩෙක්සෙල් හෝ කේම්බ්‍රිජ් ඒ ලෙවල් සමත් වීම තුළ D සාමාර්ථ තුනක් ලබා තිබීම, සාමාන්‍ය පෙළ ගණිතය ඇතුළුව ක්‍රෙඩිට් 5ක් සහ පළමු වතාවේදී ඉංග්‍රීසි සඳහා ක්‍රෙඩිට් ලබා තිබීම, එඩෙක්සෙල් හෝ කේම්බ්‍රිජ් ඕ ලෙවල් සමත් වීම තුළ ගණිතය හා ඉංග්‍රීසි ඇතුළත් සී සාමාර්ථ 5ක් ලබා තිබීමද වැදගත් වේ. එසේම වෘත්තීය සුදුසුකම් අමතර වාසියක් ලෙස සැලකේ. ආකර්ෂණීය වැටුප් පැකේජයක් වැදගත් වේ. එසේම වෘත්තීය සුදුසුකම් අමතර වාසියක් ලෙස සැලකේ. ආකර්ෂණීය වැටුප් පැකේජයක් නවීන හා වෘත්තීමය පරිසරයක රැකියාවක් විඳ ගැනීමට ඔබත් අදම මේ සඳහා අයදුම් කරන්න. අය පමණක් මේ සඳහා සම්බන්ධ කරගනු ඇත. ඔබට මේ සඳහා අයදුම් කිරීමට පහත විස්තර සඳහන් කර ඇති කොටසෙහි ලින්ක් එක මත ක්ලික් කරන්න. නැතිනම් www.sampath.lk වෙත පිවිසෙන්න. තවත් මේ වගේ රැකියා අවස්ථා පිළිබඳ දැනගන්න LK Job Market සමග සම්බන්ධ වන්න. මේ වීඩියෝ එකෙන් ඔයා යම් කිසි දෙයක් දැනගත්ත නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයාට ජයග්‍රාහී සුබ දවසක් වේවා.